ඒ වගේම අද දින මිය දුක්මුණි කටයුත්තට සම්බන්ධ වන පින්වත් මොරිස් එම්.එස්. මහත්මිය නමින් මිය පරවෙල යන්නට යෙදුන මිය පරවෙල යන්නට යෙදුන අර්නස්ට් තම්බිනායකම් කියන ඒ පියාණන්ට, ඒ වගේම හැරියට් තම්බිනායකම් කියන ආච්චිට, ජෝන් තම්බිනායකම් කියන සීයාට, විමලා තම්බිනායකම් කියන මැනිකරියට, තවනායකම් කියන මාමාට, ටොනි විහාන් සහෝදරයාට, චාලි වනේසන් කියන සහෝදරයා ඇතුළු ඒ බිරිඳුන්ගේ මේ නම් සඳහන් කර පරලොව ගිය ඒ සියලුම ඥාති මිත්‍රාදීන්ගේ පරලොව ජීවිත වෙනුවෙන් පින් අනුමෝදන් කරමු, අනුමෝදන් වෙත්වා. ඒ අයගේ පරලොව ජීවිත සැපවත් වේවා, සුවපත් වේවා. වහ වහා සංසාර දුකින් අත මිදෙන්නට මේ රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් උපකාර කරගනිත්වා. සාදු සාදු සාදු. ඒ වගේම අප රැස් කර ගන්නට යෙදුණු මේ සියලු පුණ්‍ය ධර්මයන් අද දින මේ උතුම් පුණ්‍ය කටයුත්තට සම්බන්ධ.